මෙච්චර කෙන කියව වහන්නේ නැත්තේ ඇයිද? මොලයක් කියා කලදක්වත් ඔපිට නැද්ද? මෙච්චර කින ඒවා අහන්නේ නැත්තේ ඇයිද? මොලයක් කියා කලදක්වත් ඔපිට නැද්ද? බලයට තන වුණ හැත්ත මැද පෙරදිග අවුලයි යුද ගින්න. අහිංසක ජීවිත බිලිගන්න දෙවියනි ඔබ එය දුටුවේ නැද්ද? ලංකාවේ ඉන්න බයි මෝඩම හැත්ත බිය පතුරයි රට තුල හැම තැනම. දින දෙක තුනකට තෙල් ඇති බව කියන ඇයි යකෝ අහන්න නැත්තේ පිළිගත් නිවේදන. හදිසියකට බෑ තෙල් ටික ගන්න. පොලිම ඇත ගව් හතරක් දුරට. පොලිමේ උන් තෙල් සේරම ගත්ත. ගෙදර ගිහින් ඇද පුරවයි බැරල. සතියක තෙල් එක දවසින් ඉවර. උන්ට තියෙයි රට වටේම ගමන. මොලයක් නැති ගොන් මෝඩම හැත්ත පැය ගානක් කයි පොලිමේ සිටම. හදිසියකට බෑ තෙල් ටික ගන්න. පොලිම ඇත ගව් හතරක් දුරට. පොලිමේ උන් තෙල් සේරම ගත්ත. ගෙදර ගිහින් ඇද පුරවයි බැරල. සතියක තෙල් එක දවසින් ඉවර. උන්ට තියෙයි රට වටේම ගමන. මොලයක් නැති ගොන් මෝඩම හැත්ත පැය ගානක් කයි පොලිමේ සිටම..